ආයිබෝන් ආයිබෝන් මම මේ ඔබතුමාගේ කාන්තෝරුවට යන්න සූදානම් වුණේ මේ මොනරවිලගේ වැඩ හින්දා මොකක්ද ලොකු භයානක අනතුරක් මට දැනෙනවා මමත් ආවේ ඔබතුමාට ඒ ගැන කතා කරලා සාකච්ඡා කරන්න අපි අතුලට යමු මොනරවිලා අපි හිතුවේ නැති වුණාට බුද්ධිමතෙක් සහ දක්ෂයෙක් පිළිමතලාවේ මඩුගල්ලේවයි කොමාරි මොනරවිල නම්මගෙන තියෙනවා ඔව් ඔක්කොම එකතු වෙලා ඒකාබද්ධ ප්‍රහාරයක් එල්ල කරොත් දොයිලුතුමා ඔබතුමාට සෙංකඩගල දාලා යන්න වෙනවා මොනරවිලට මේ කාරණාව හරියාකාරයට කරන්න පුළුවන් කියලා ඒක ස්ථිර. අපිට මේ වෙලාවේ ඔබතුමාගේ යුදෝපක්‍රම අවශ්‍යයි. සතුරා වෙන්කොට පහර දීම අපේ පැරණි සටන් උපක්‍රමයක්. Divide and rule මේ අපේ බ්‍රිටිෂ් එම්පයරේ ප්‍රතිපත්තිය. අපේ ප්‍රධාන හමුදා නිලධාරීන් යටතේ එක් එක් කැරලි නායකයන් අත්අඩංගුවට අරන් හැම එකක්ම විනාශ කරන්න ඕනේ. විනාශ කරන්න ඕනේ. අමතරව තවත් මොහොට්ටාල්ල සිය ගාන සටම් පෙරමුණුවල ඉන්නවා. ඒත් අපේ හටන් උපක්‍රමය මේසි රෑනක රැජින අල්ලා ගැනීමේ උපක්‍රමයයි. නායක අල්ල ගත්තට පස්සේ අනිත් එවුම් ඔක්කොම පැනල යනවා.
That's great. That's great. ඒ කියන්නේ ඔබතුමා මට කියන්නේ ඒ එක් එක් නායකයව අල්ලගන්න අපි වෙන හමුදා කණ්ඩායමක් යමු කියලාද? ඔව්. මං කලින් සඳහන් කරපරිදි අපි මුලින්ම බූටාවකින් මේ වැඩේ ආරම්භ කරමු. ඔව්. කතා කරගත් විදිහට අපි පිළිම තලාවට හසුන් පතක් යවමු. ආණ්ඩුකාරතුමා මේ යෝජනාවට කැමති කියලා. හරියට හරි. ඒ පොරොන්දුව බොරුවක් වුණාට කාර්යයක් නැහැ. අද දහවල් කෑම මගේ වලව්වෙන් ඔබතුමාට. කෑමට පෙර මොනවා හරි. That's great. That's a good idea. මං සූදානම් කරන්නේ. ඔබතුමා මහා ජයග්‍රහණයක් අත්පත් කරගෙන එන බව අපි දන්නවා. අපි මේ සතුටටයි මග බලාගෙන හිටියේ. ඔබ දෙදෙනාම මේ හටනේදී අභීත සෙන්පති දෙදෙනෙක්. ඔබලා හා මා දෙපිලක් නෙමෙයි. ඒත් පිළිම තලා වෙලා මේ තත්ත්වේ කොහොම තියාගන්නේද කියලායි මට සැක. අපි කීවේ අපට කවදත් සෙන්කඩගල රදල උදවිය සැකයි කියලා. සෙන්කඩගල රදලියෝ මේ විරසකේ තවදුරටත් ගෙන ගියොත් අපි ඌව වෙල්ලස්සේ වලපණ එකතු කරලා වෙනම රටක් හදනවා. කලබල වෙන්න එපා කිව්ල ගෙදර. ඩොයිලිගේ මොල්ලිගොඩිගේ යුදෝපක්‍රමය විතා පහර දීමයි. එකිනෙකා වෙන් කිරීමයි. ඒ උගලට අහුවෙන්න එපා. කෝ රජතුමා. රජතුමා අපි ආරක්ෂාවට වෙනත් පන්සලක නතර කළා. අපි එතුමා බැහැ දකින්න යමු. මේ දෙතුන් දවසක් මගරැකගෙන බලන් ඉන්නේ කවුරු වෙන කන්ද? ඇයි මේ අපිව කුදලාගෙන යන්න ලේනව අල්ලගෙන යන්න හේවා වෙනවනේ? උන් මේ පැත්තට ආවොත් එහෙම උන් ආපහු යන්නේ නැහැ. ඔයා දැන් ලේනවට කතා කරපු විදිහ ගැන දුක් වෙනව නේද? ලේනව ආපහු ඒ විදිහ කියන සැකෙන්නේ ඉන්නේ. අම්මා මේ මං ඒ විදිහ දෙබිඩි චරිතයක් නෙවෙයි. මං ලේනවට ඒ විදිහට කතා කරපු එක ගැන හිතින් දුක් වෙනවා තමයි. ලේනවගේ බලවුව පවා මගේ නමට පවරලා තිබුණා. ඔය කියන්නේ මං කීව එක තමයි. අප්පච්චිව කැමැති කරව ගන්න. අපි පානමට හරි තමන් කඩුවට හරි යමු. ගිහිල්ලා කුඹුරක් වගා කරගෙන නිදහසේ ජීවත් වෙමු.
අප්පච්චි මේ රට වෙනුවෙන් කරන හට නතරින්නේ නෑ දුව. අපට අප්පච්චි අහිමි වෙයිද කියන බයෙන් මම ඉන්නේ. එන්න ඇතුළට. මලයන්දි මේ තල්පතෙන් අඟවලා තියෙනවා අපටත් නුවර කලාවීට ඇවිත් ජීවත් වෙන්න කියලා. ඒකෙන් තේරෙන්නේ ආයේ සෑහෙන කාලයකට පුතා සෙන්කටගලට එන්නේ නැහැ කියන එකයි. මට වෙලාවකට හිතෙනවා අපි මෙහාට වෙලා ගෙවන මේ ජීවිතේ තේරුම මොකද්ද කියලා. මීගස් කුඹුරෙත් එක්ක යන්න තිබිච්ච ගමන මග අරගත්තේ දුවම තමයි. හැබැයි නුවර කලාවියට ගියොත් එහෙ ගැමියන්ට හරි සේවයක් කරන්න පුළුවන්. කාලයක් ජීවත් වෙච්ච පරිසරය නිසා මට ඒ ජීවිතේ හුරුයි. අපිට පුතත් එක්ක ජීවත් වෙන්න පුළුවන් නම් නුවර කලාවිය වුණත් කමක් නෑ. එක අතකට මට හිතෙනවා මම මීගස් කුඹුරේට පිටුපාපු එක වැරදි කියලා. මගේ ජීවිතේ මට හම්බ වෙච්ච යහපත්ම අභිමානවත්ම පුද්ගලයා මීගස් කුඹුරේ. ඔය තරම් කැමති නම් අපි නුවර කලාවියට යමු. නුවර කලාවියට ගිහින් කොහෙද අපි ජීවත් වෙන්නේ? ඔබතුමා මාතලට යමු කියලා යෝජනා කරලා තිබුණ හින්දා මං සූදානමින් හිටි. මාතලේට අලුත් සේනාංක දෙකක් ඇවිල්ලා මුරපොළවත් තනනවලු. මට දැන්නුවේ ඇල්ලෙපොළ. මට හිතෙන විදියට සුද්දු ආපහු බලකොටු තනනවා මාතලේ. මටත් ඔය ගැන තොරතුරු ලැබිලා තියෙනවා. අඩුගල්ලේ මට තාම බැරි වුණානේ ඔය රජ්ජුරුවොත් එක්ක මූණට මූණ හම්බ වෙලා කතා කරන්න. අඩුගල්ලේ මොනරවිලට දන්වන්නට ඔය රජ්ජුරුවෝ මහවිල ගඟෙන් මෙගොඩට කැන්දන් එන්න කියලා. ඔබතුමා හදන්නේ ලොයිලිට රජතුමාව බාර දෙන්නද? මට ඕනේ කතා කරන්න. ඩොයිලි හසුන්පත් එහෙම ඒවලා තියෙනවද? නෑ. අපි යමු. යමු.
නූර්වැවේ දිසාවෙ දැන් සුද්ධන්ත ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. දිසාවෙ තුම අල්ලන්න විලියම් මොනිල් කියලා කපිතාන්වරයෙක් මෙහෙට පත් කරලා ඉවලයි තියෙන්නේ. එතකොට අපි මේ යන්ට හදන්නේ මොනිල්ගේ රෙජිමේන්තුව වටලන්න. ඔව්. අපිට ඔවුන් එන ගමන් මාර්ගයේ තොරතුරු ලැබිලා තියෙනවා. ලේනෝ අපට උපස්ථාන කරන සුභද්ද වගේම සුපර්ණත් යුද්ධයෙන් අසරණ වෙච්ච පිහිටි වියුතු දෙන්නෙක් නේද? ඔව්. මං දවසක් කීවා වගේ ආර්යව සියලු දෙනා අසරණයි. ලේනෝ සුපර්ණත් එක්ක වෙලාවක කතා කරන්න. සුපර්ණත් එක්ක මම මොනවද කතා කරන්නද? ලේනව සකුන්තලා ගැන බලාපොරොත්තු අතෑරලා කලකිරීමෙන් ඉන්නේ. මීගස් කුඹුරේ හදන්නේ මට කපුකමක් කරන්නද? ඔය තරම් කලබල වෙන්න කාරණාවක් නැහැ. එහෙනම් සුපර්ණට සුදුසු ස්වාමිය සොයල් දෙන්න කියලා නూరుවැවේ දිසාවේ කිව්වා. මේ දිසාවේ තුමා එහෙම දේවල් කතා කරන කෙනෙක් නෙමෙයි. එහෙම අදහසක් සුභද්‍රත් කීවනේ. තව ඉතින් මීගස් කුඹරට පුළුවන් නේ සුපර්ණව ආවහ කරගන්න. අපි නුවර කලාවියට ආවේ මේ හටන වඩාත් හොඳින් කරන්න ඕනේ ඉන්න. එහෙනම් ඇයි මට සුපර්ණ එක්ක කතා කරන්න කියලා කියන්නේ? විප්‍රලම්භ වේදනාවෙන් ඉන්න හින්දා. පුතා ඔය දුවයි දරුවයි හොයාගෙන රෑ දවල් නැතුව වලව්වට කඩාගෙන වදිනවා. අපි කවුරුවත් ඉන්න තැනක් නොදැන නිලමේ පිස්සු වැටේ. ඒත් සෙන්කඩ ගල සටන විසිරිලා නෑ නూరుවැව දිසාවේ. ඔබතුමාට මතුරට යන්න දෙන්න බෑ.